අයියෝ සුද්දා. මොකෝ නිකන් මේ අවුරුදු කාලේ අවුලෙන් වගේ ඉන්නේ. ඉතින් අවුරුද්ද රචනයක් පත්තු කරන්න විදියක් නැහැ. අයියෝ මාර වැඩේනේ. මේ අහන්නකෝ. මගේ ආව පොඩි අයිඩියා එකක් තියෙනවා. කරලා බලන්නද? හරි. ඔයාට පුළුවන් ද හොයාගන්න ලොකු උණ බම්බුවකුයි ලාම්බු තෙල් ටිකකුයි තව පොඩි පොඩි දේවල් ටිකක් ඕන වෙන්නේ. අයියෝ ලේසි බඩු ටිකන්නේ. ඒකනේ. හරි. එහෙනම් මොකද කරන්නේ? අපි යමුද වැඩේ කරන්න? හරි. හරි. ඔයාලා දකින්න ඇති. අපි ගිය අවුරුද්දේ වගේම මේ අවුරුද්දෙත් හදන්නේ උණ බම්බුවක් හදන්න. එහෙනම් වීඩියෝ එකත් එක දිගටම රැඳිලා ඉන්න. අපි වීඩියෝ එකෙන් සෙට් වෙමු. මුලින්ම අපි උණ වෙඩිල්ල හදාගන්න ඕන කරන උණ බම්බුව කපා ගන්න තමයි මේ යන්නේ. ගෙදර උණ ගස් නැහැ. හින්දා පොඩ්ඩක් දුරකට යන්න වුණා. මෙතෙන්දි වැදගත්ම දේ තමයි හොඳ මෝරපු ශක්තිමත් උණ ගහකින් උණ බම්බුවක් කපා ගන්න ඕන අපි. මෙන්න මේ තියෙන අපි උණ බම්බුව කපා ගන්න යන උණ පඳුර. මේකෙන් අපි තෝරලා හොඳ උණ බම්බුවක් කපා ගන්න හදන්නේ. මේ පඳුරේ තියෙන උණ ගස් ගොඩක් ලොකු නැහැ. හැබැයි මෝරපු ගහක් බලලා අපි මේ කපනවා. ගොඩක් දුරට ඝනකම් වෙනවා නම් හොඳයි. එතකොට ශක්තිමත් භාවයත් වගේම අපිට හොඳ සද්දකුත් ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපි උණ ගහක් කපා ගන්නවා. මේ තියෙන අපි කපාගෙන ඉපු උණ බම්බුව දැන් අපි මේක අරගෙන ගෙදර යන්න තමයි හදන්නේ. ගෙදර ගිහිල්ලා ඉතුරු වැඩ ටික බලමු. මුලින්ම අපි හැදුවේ මේ උණ බම්බුව තියන්න ඕන කරන ආධාරකය හදාගන්න. ඒකට ඉතින් ඔයාලට සාමාන්‍යයෙන් ගස්වල අර කරු දෙකක් එකතු කරලා හදාගන්න උන පුළුවන්. වැදගත්ම දේ තමයි කරු දෙකෙන් එකක් උස වෙන්න ඕන අනිත් එක පහත් වෙන්න ඕන. ඒ කියන්නේ උණ බම්බුව අපි පොඩ්ඩක් ඇලේට තියන්නේ. අග කෙලවර උඩට වෙන්නත් පහළ කෙලවර පොඩ්ඩක් පහළට වෙන්නත් තියන්න ඕන. ඒක ඔයාලට බම්බුව තිබුවට පස්සේ බලා ගන්න පුළුවන් මේ කියන්නේ මොකද්ද කියලා පැහැදිලිවම. මේ වැඩේ කරනකොට ඔයාලගේ ආරක්ෂාව ගැනත් ගොඩක් හිතන්න ඕන. ඉස්සරහට මම කියන්නම් මේ මොකද කියලා. මේක ටිකක් අනතුරුදායක දෙයක්. ගිය අවුරුද්දේ කරපු වීඩියෝ එකේදීත් මම ඔයාලට ඒ ගැන කිව්වා. දැන් අපි හදන මේ උණ බම්බුවෙන් අපිට අවශ්‍ය කරන ගානට පුරුක් ප්‍රමාණයක් තෝරගෙන කපන්න. අපි පුරුක් 6ක් විතර තමයි මේ වැඩේට ගන්නෙ. දැන් ඔයාලට බලාගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපි කපා ගන්නවා. එතකොට මේකෙදි පුරුක් ගාන වැඩි වුණාමත් ප්‍රශ්නේ වුණට වඩා පුරුක් ගාන අඩු වුණාමත් ප්‍රශ්නේ. සාමාන්‍යයෙන් මේ ප්‍රමාණය පුරුක් තියෙන උණ ගහකින් නම් සාමාන්‍යයෙන් පුරුක් 6ක් විතර ගත්තම් අපිට ඇති. 5ක් හෝ 6ක් විතර ගත්තම ප්‍රමාණවත්. දැන් අපි හදන්න මේ උණ බම්බුවේ උඩ පැත්තේ ඉඳන් පහළට සිදුරු කරගෙන එන්න. හැබැයි මතක තියාගන්න ඕන වැදගත්ම දේ තමයි පහළම තියෙන පුරුක අපි සිදුරු කරන්නේ නැහැ. ඒ අරුණම ඉතුරු ටික අපි මේ විදිහට අලවංගුවකින් අපි සිදුරු කරගන්න. පහළ මේක සිදුරු කරන්නේ නැත්නම් අපි ඒකට දානවනේ භූමි තෙල්. භූමි තෙල් දාන්න බෑනේ සිදුරු වුණොත්. එහෙනම් ඒක ගැන සැලකිලිමත් වෙන්න ඕන. මේ විදිහට අපි දැන් සිදුරු කරගන්නවා. මේක ඕනනම් ඔයාලට ගස් දෙබලක තියලා හිර කරලා මේ විදිහට ලවංගුවකින් සිදුරු කරගන්න පුළුවන්. ඒ හින්දා මේ අර ඇද ගහපු නැති උණු බම්බුවක් තෝරගත්තොත් මේ වැඩේට ගොඩක් ලේසි. දැන් මේ අයින් කරගන්නේ මේ උණ බම්බුවේ පුරුක් කරලා තිබිච්ච කෑල් ටික මේ විදිහට පොඩ්ඩක් තට්ටු කරලා බිමට කෑල් ටික වැටෙනවා.
මේ තියෙන්නේ සිදුරු කරාට පස්සේ වලට බලා ගන්න පුළුවන් වෙන විදිය. උණ බම්බුව ඇද වුණා නම් අපිට මේ විදිහට සිදුරු කරගන්න අමාරු වෙනවා. ඒ හින්දා හොඳ උණ බම්බුවක් ගන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි මේ වැඩේට ගන්න උණ බම්බුව පුරුක් 6ක එකක්. ඒකෙන් අන්තිම 6 වෙනි පුරුක අපිගේ අන්තිම පුරුකේ මැද හරියෙන් අපි මෙන්න මේ විදිහට සිදුරක් දාගන්නවා. මේ සිදුර දාගන්නේ අපි මේකට දානවනේ අපි භූමි තෙල්. අන්න භූමි තෙල් පුරව ගන්න මෙන්න මේ සිදුරට. මේ සිදුර සාමාන්‍යයෙන් අපිට පොඩි ඇඟිල්ලක් දාගන්න පුළුවන් තරමේ සිදුරක් වුණාම ඇති. සිදුර ඕනට වඩා ලොකු වුණාමත් හරියන්නේ නැහැ. ඉතින් මේ විදිහට පොඩි සිදුරක් විද ගන්නවා. ඉතින් මං ගිය අවුරුද්දෙත් මේ උණ බම්බුවක් හදලා පත්තු කරන විදිය ගැන සම්පූර්ණ වීඩියෝ එකක් කරා. ඒ වීඩියෝ එක බලලා නැත්නම් ඔයාලා ඒ වීඩියෝ එකත් බලන්න මගේ channel එකේම තියෙනවා. හරි දැන් අපි සිදුර විදගෙන ඉවරයි. මෙන්න මේ තියෙන්නේ අපි හදාගෙන ඉපුණ බම්බුව. මේකට තව එක දෙයක් කරන්න තියෙනවා. අපි දැන් බලමු මොකක්ද ඒ කියලා. මෙන්න මේ විදිහට තමයි උණ බම්බුව තියුවට පස්සේ තියෙන්නේ. ඒ වගේම ගොඩක් වැදගත් දෙයක් තමයි මෙන්න මේ විදිහට උණ බම්බුව හදාගත්තට පස්සේ හොඳින් මතක ඇතුව මේ වගේ කම්බි පොටවල් කීපයක් හරි එහෙම නැත්නම් ලණු වලින් හරි හොඳට බැඳ ගන්න. මොකද කියනවා නම් හොඳට සද්ද එන වෙලාවට හොඳට ලොකු පීඩනයක් මේකේ ඇති වෙනවා. අන්න ඒ වෙලාවට බම්බුව පුපුරලුණත් යන්න පුළුවන්. මගේ ගිය අවුරුද්ද බම්බුවත් මේ විදිහට පත්තු කරද්දි පිපුරුවා. හැබැයි වෙලාවට අපි ගැට ටිකක් දාගෙන තිබුණු හින්දා ඒක ලොකු හානියක් වුණේ නැහැ. ඒ හින්දා අනිවාර්යෙන් ලණු වලින් හරි කම්බි වලින් හරි මෙන්න මේ විදිහට හොඳට පුරුක් ටිකක් අල්ලලා ගැට කීපයක් දාගන්න. ඒක කාගෙත් ආරක්ෂාවට හොඳයි. මෙන්න මේ තියෙන්නේ අපි හදාගෙන පුන්න බම්බුව. දැන් අපි හදන්නේ මේක පත්තු කරන්න. දැන් අපි හදන්නේ මේ වැඩේට ඕන කරන භූමි තෙල් ටික දාගන්න. භූමි තෙල් අවශ්‍ය වෙන ප්‍රමාණය සාමාන්‍යයෙන් ඔයාලගේ උණ බම්බුව අනුව වෙනස් වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයාලා හදාගෙන පුන බම්බුවේ සිදුරු කරපු පුරුකත් එක තියෙන ටිකේ භාගයක් විතර පිරෙන ප්‍රමාණයට දාගත්තම ඇති. පහුවෙන්න උණ බම්බුව පත්තු කරනකොට තෙල් අඩු වෙනකොට අයි දාන්න වෙනවා. මං කිව්වේ ඒක ඉතින් ඔයාලා හදන උණ බම්බුවේ ප්‍රමාණය අනුව වෙනස් වෙනවා. දැන් අපි පත්තු කරලා ගන්න තමයි හදන්නේ. මෙන්න මේ විදිහට මේ වැඩේට අපි ලාම්පුවක් තියාගන්නවා. ඒ වගේම භූමි තෙල් ටිකක් දාලා තියාගන්නවා. මෙන්න මේ විදිහට කෝටු කෑල්ලක් අරගෙන අපි මේ සිදුරට දාලා පොඩ්ඩක් පිඹිනවා. දැන් මේ හදන්නේ අපි මේ උණ බම්බුව පදම් කරන්න. මේකට ටික වෙලාවක් යනවා. මේකට මෙහෙම නැත්තම් ඔයාලට ඕනනම් පොල් ඉත්තක් වගේ අරගෙන මේ උණ ලාම්පු තෙල් තියෙන ටිකත් එක්ක ඒ ටික හොඳට රත් වෙනකන් පිටින් ගිනි තියන්න පුළුවන්. ඒ ක්‍රමෙත් හරියනවා. ඒත් ප්‍රශ්නයක් නැහැ. දැන් අපි පොඩ පදම් කරගෙන යන්නේ. මේකට පොඩි වෙලාවක් යනවා. මෙන්න මේ විදිහට අපි ගින්දර තියලා පොඩ්ඩක් පිඹින්න ඕන. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ටිකක් දුම් එනවා. ඒ කියන්නේ බම්බුව ටිකක් දුරට පදම් වෙලා තියෙන්නේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් උණ බම්බුව ටිකක් පදම් වෙලා තියෙන්නේ. ශබ්ද එනවා පොඩි වට.
අනිත් වැදගත්ම දේ තමයි මෙන්න මේ විදිහට ගිනි තියනකොට ගිනි තියලා පොඩ්ඩක් පිඹින්න ඕන වෙන මුල් හරියදී. ඒ පිඹින එක මොනම හේතුවක්වත් කෙලින්ම සිදුර උඩින් පිඹින්න එපා. මේ වගේ පැත්තෙන් පිඹින්න. මේක පිච්ච උනාට පස්සේ මේ භූමි තෙල් පිච්ච උනාට පස්සේ ගින්දර උඩට විදිනවා. ඒක මූණට වැදුනොත් ඉතින් අවුරුදු කන්න වෙන්නෙත් නැහැ. ඔයාලා දකින්න තියෙන අපි පිඹින විදිය පැත්තෙන් තමයි පිඹින්න ඕනේ. ඒක අස්සට යන්න ඕන. දැන් ඔයාලට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් ඇයි පිඹින්නේ කියලා. ඒක පොඩි විද්‍යාත්මක පැත්තක් තියෙනවා. දැන් මෙතන දහනයක් නෙවෙන්නේ. දහනයක් වුණාට පස්සේ මේක ඇතුලේ කාබන් ඩයොක්සයිඩ් වායුව ඉතුරු වෙනවා. කාබන් ඩයොක්සයිඩ් වායුව තියෙනකොට දහනයක් වෙන්නේ නැහැ. ඒ හින්දා මේක ඇතුලේ තියෙන කාබන් ඩයොක්සයිඩ් වායුව අයින් වෙන්න අපි පුළුවන් තරම් ඉක්මනට පිඹින්න ඕන. ඔන්න දැන් ටිකක් සද්ද එනවා. හොඳට පදම් වුණාට පස්සේ අපි තියලා පිඹින්න මොකුත් කරන්න ඕනේ නැහැ. තිව්ව ගමන් පත්තු වෙනවා. දැන් අර තාම පදම් වෙන හින්දා තමයි මේ වගේ පොඩ්ඩක් පිඹින්න ඕන. දැක්කනේ? දැන් තිව්ව ගමන් පත්තු වෙනවා. ඔන්න දැන් බලාගන්න පුළුවන් හොඳ සද්දයක් එනවා අපේ උණ බම්බුවේ. වැඩේ වෙන්නේ කොහොමද කියලා බලාගෙන මේ විදිහට පොල් කට්ටක් තියුවා. දැක්කනේ පොල් කට්ටේ යන දුර. ඉතින් මේ උණ බම්බුවේදී ඔයාලා සැලකිලිමත් වෙන්න ඕන වැදගත්ම දේවල් තමයි හොඳ ශක්තිමත් උණ බම්බුවක් තෝරගන්න ඕන. ඒකේ පුරුක් ආසන්න වශයෙන් 5ක් 6ක් විතර ප්‍රමාණයක් ගත්තම ඇති. ඒ වගේම හොඳට ගැට ටිකක් දාගන්න පුපුරන්න පුළුවන්. ඒ හින්දා ඒවගේම ගිනි තියනකොට ගොඩක් පරිස්සම් වෙන්න ඕන. කෙලින්ම සිදුර උඩින් ගිනි තියන්න එපා. පොඩ්ඩක් පැත්තෙන් තියලා බලාගෙන ඉන්න. අපි රෑ වෙලාවේ ගනිපු ටිකක් මේ තියෙන්නේ. ඉතින් ඔයාලා ගෙදරදී මේ වැඩේ අනිවාර්යෙන් කරලා බලන්න. ඉතින් මේ වීඩියෝ එක මම කරේ උණ බම්බුවක් වැඩ කරන්නේ කොහොමද කියලා ඔයාලට මූලික අදහසක් අවබෝධයක් අරගෙන දෙන්න. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහසක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. channel එක subscribe කරලා තියාගන්න. ඉස්සරහට ඔයාලට වැදගත් වේවි. ඒ වගේම යාළුවන්ටත් දැනගන්න share පාරක් දාලම තියාගන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. මතක තියාගන්න මේ වැඩේ ගොඩක් පරිස්සමින් කරන්න.